යමන් යමන් බලන්න කවුද මේ කැරියා කියලා. තෝ අනුන්ගේ ප්‍රශ්න වලට මැදිහත් වෙන්න එපා. තෝත් හරියට නෝර්වේ රජේ වගේ. මේ කොට වහනට පූස් කැරියෙන්නේ. අලම් තර කයිෆ ෆාල රබ්බුක බිහස්සා බිල් ෆීල්. අම්මයි හුට්ටක් කාසරුන් කර. මට උඩු මොකද යකෝ ඒ සද්ද විතරයි බඩු නෑනේ කෙන්දරේ. අම්මට උඩු. අදත් වල පුළුවන් නම් මට කොච්චර පුළුවන්ද මෙතන? කිලෝ තුනහමාරක යෝධ හත්තක්. ධාතු කරඬුව වගේ මේක මේ බර. තොපිට හෙන ගහන්න හුත්ති පුතා. තෝ මැරිලත් තොගේ ආත්මෙට සාන්තියක් නෑ.